ආයුබෝවන් ශ්‍රී ලංකන් කුසින් channel එකට ඔබව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රසයට සෝයා මීට් කරියක් හදන විදිය. එහෙනම් අපි බලමුකෝ අපිට ඒක හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. මම මෙතන අරන් තියනවා සෝයා මීට් ග්‍රෑම් 140ක් විතර. ඒකත් එක්කම අපිට ඕන වෙනවා සෝයා මීට් එක හදන්න පොඩි ලුණු ගෙඩියක්, සුදු ලුණු ඉඟුරු, අවමිරිස්, මම ඒකට තක්කාලි ගෙඩියක් අද පාවිච්චි කරනවා. ඒ වගේම රම්පේ කරපිංචා. එතකොට කුළු බඩු වලින් අපිට ඕන වෙනවා කහ තේ හැඳි භාගයක්, අමු 3-5 තේ හැඳක්, මිරිස් කුඩු මම මේස හැඳක් දානවා. ඔයාලා මිරිස් රසට වැඩියෙන් කැමති නම් තව මිරිස් වැඩියෙන් දාගන්න පුළුවන්. ඒ වගේම මම බැදපු 3-5 මේස හැඳක් දානවා. ඒ වගේම අබ ඇට මම මේක තෙලට දාන්නේ. අබ ඇට තේ හැඳි භාගයයි, සුදුරු තේ හැඳි භාගයයි, පොඩි කුරුඳු කෑල්ලක්. ලුණු ඔයගලන්ට රස පදමට දාගන්න පුළුවන්. ඒ වගේම මම මේකට තෙල් ස්වල්පයක් පාවිච්චි කරනවා. ඔයගලන්ට කැමති තෙල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම මේකට පොල් කිරි පාවිච්චි කරලා තියෙනවා. මිටි කිරි, දිය කිරි. කැමති ප්‍රමාණයන්ගෙන් ඔයගලන්ට කැමති විදියට පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් මේකට අවශ්‍ය අමුද්‍රව්‍යයන් ටික කපා ගමු. මම ලුණු ගෙඩියක් කපන්න යන්නේ. මම දැන් මේ ලුණු ටික කපාගෙන ඉවරයි. මම දැන් අවමිරිස් කරලා හැටියට කපා ගන්නවා. ඒ වගේම අපිට සුදු ලුණු ඉඟුරු ඕන වෙනවා. මේකත් පොඩියට කපා ගන්නවා. මම දැන් මේ පොඩි ඉඟුරු කෑල්ලකුත් මේ විදිහට කපා ගත්තා. ඒ වගේම අපිට මේකට තක්කාලි ගෙඩියක් ඕන වෙනවා. මම පොඩි තක්කාලි ගෙඩියකුත් මේකට කපා ගන්නවා. ඒ වගේම අපි මේකට කරපිංචා ටිකකුයි පොඩි රම්පේ කෑල්ලකුයි දාගමු. රම්පේ කෑල්ල කපා ගමු. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ හැම ශ්‍රී ලංකන් හදන කෑමකටම ඩිෂ් එකකටම රම්පේ කෑල්ලක් පුළුවන් නම් එකතු කරගන්න. ඒක හරි සුවඳයි. ඒ වගේම අපි කරපිංචා ටිකත් මේ වගේ ලොකුවට කපා. දැන් අපි අමුද්‍රව්‍ය ටික කපා ගත්තා. අපි දැන් කුළු බඩු දාමු. මම මේකට දානවා කහ තේ හැඳි භාගයක්. අමු 3-5 අපි දාන්න ඕනේ මේකට තේ හැඳක්. මිරිස් කුඩුත් දාගමු මේස හැඳක් විතර. අපි දාගමු කළු කුඩු මේස හැඳක් විතර. ඒ වගේම ඔයගලන්ට ලුණු ඔයගලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. දැන් අපි අවශ්‍ය කුළු බඩු ටික ඔක්කොම දැම්මා. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගමු. අපි මේක හොඳට අතින් තමයි මිශ්‍ර කරගන්නේ. එතකොට මේ සෝයා මීට් කැබලි වලට අපි 3-5 ටික හොඳට අල්ල ගන්නවා. දැන් මම මේ භාජනයේ රත් වෙන තියලා තියෙන්නේ. මම මේකට තෙල් දා ගන්නවා. මම සෝයා මීට් එක හදන්න තෙල් මේසැඳි 2ක් පාවිච්චි කරනවා. තෙල් ටික හොඳට රත් වෙනකොට අපි ඒකට අබ තේ හැඳි කාලයි, සුදුරු තේ හැඳි කාලයි, පොඩි කුරුඳු කෑල්ලක් දාගමු. දැන් ඔයගලන්ට පේන ඇති මගේ අබ ටික පුපුරනවා. මම මේ වෙලාවේ ලුණු සුදු ලුණු ඉඟුරු ටික දාගන්නවා. අමු මිරිස් ටිකක් දාගන්න. ලුණු සුදු ලුණු ඉඟුරු ටික හොඳට බැදෙන්න ඕනේ ඉස්සෙල්ලම. ඒක කරවම් කරගමු. දැන් ඔයගලන්ට පේන ඇති මගේ සුදු ලුණු ඉඟුරු ටික හොඳට බැදිලා තියෙනවා. මේ වෙලාවේ මම මේකට රම්පේ කරපිංචා ටික දාගන්නවා. දැන් අපි මේකට අපි කපාගත්ත තක්කාලි ටික එකතු කරනවා. දැන් අපේ ටෙම්පරාදුර අපි මිශ්‍ර කරගත්ත සෝයා මීට් ටික එකතු කරමු. මේ විදිහට අපි හොඳට අපේ සෝයා මීට් ටික කලවම් කරන්න ඕනේ. අපි දැන් මේක පොඩ්ඩක් තෙලෙන් බැදෙන්න මේ විදිහට අඩු ගින්දරේ තියමු. දැන් ඔයගලන්ට පේන ඇති අපේ සෝයා මීට් එක හොඳට තෙලින් වැදෙනවා. මේ වෙලාවේ අපි අපේ පොල් කිරි ටික ලැස්ති කරමු.
මේ තියෙන අපි සෝයා මීට් මිශ්‍ර කරගත්ත භාජනේ මම ඒකට අපේ මිටි කිරි කෝප්පේ දානවා. ඒ වගේම අපේ දිය කිරියකින් පොඩ්ඩක් දානවා. අපි මේක හොඳට මිශ්‍ර කරගමු. මම දැන් මේක සෝයා මීට් එකට දාන්නවා. අපි සෝයා මීට් එක හොඳට කලවම් කරගමු. දැන් මේ වෙනකොට මම සෝයා මීට් එක තෙලට දාලා විනාඩි 5ක් ඉවරයි. තව විනාඩි 2කින් අපිට මේක හදලා ඉවර වෙන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේන හැටි අපි දාපු කිරි ටික ගොඩක් ඉඳිලා තියෙන්නේ. මේ වෙලාවේ අපිට මේක බාන්න පුළුවන්. මම ලිප ඔෆ් කරනවා. දැන් මම මේක බා ගන්න යන්නේ. මේ තියෙන්නේ මම හදපු සෝයා මීට් ව්‍යංජනය. මේ විදිහට ඔයාලත් සෝයා මීට් එකක් හදලා මට රස කියන්නකෝ. මේ වගේ තවත් අලුත් වීඩියෝ නරඹන්න මගේ channel එකට subscribe කරන්න. ඊට අමතරව subscribe button එකට යටින් තියෙන bell button එක press කරන්න අමතක කරන්න එපා. මේ වගේ රසවත් ව්‍යංජනයක් එක්ක අපි නැවතත් හමු වෙමු. මම මෙලිසා.